ඉගෙන ගන්න ඕනි ගස්වල බැඳිලා තියෙන පාසි වලින්. ගසක් කවදාවත් පාසි වලට තමන්ගේ ඇඟේ වෙලෙන්න කියලා බල කරන්නේ නැහැ. පාසිත් ගස වටේ හිර වෙන වැල් පටලවා ගන්නෙත් නැහැ. ගස තමන්ගේ නිදහසේ සංසුන්ව ඉන්නේ. පාසි තමන්ගේ පාටින් ඒ රළු පොත්ත මත මෘදුව ලැඟුම් ගන්නවා. එතන අයිති කර ගැනීමක් නැහැ. එකිනෙකාගේ නිදහස ඇතුලේ සිද්ධ වෙන අපූර්වම හමුවීමක් විතරයි තියෙන්නේ. සැබෑම ආදරෙත් මෙන්න මේ වගේ. කෙනෙක්ව කොටු කරන්නේ නැතුව ගසුයි පාසියි වගේ තමන් තමන්ගේ ස්වාධීන අහස යට ජීවත් වෙන ගමන් කිසිම අයිතිවාසිකමක් නොකියා එකිනෙකාගේ සුන්දරත්වය දකිමින් සංසුන්ව ගලා යෑමක් වගේ.